රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. ආයිබෝවන් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් අවධානය යොවත් සිරස්තල වෙත විදුලිය විසන්ධි කරන්නට අපි එන්නේ නැහැ රන්ජන් ජයලාල් කියයි ඇමති කංචන ලංවිම හිතවතුන් සමග සාකච්ඡාවක අනිකුත් වෘත්තීය සමිති වලින් චෝදනා පළාත් පාලන මැතිවරණයේ මාර්තු 10ට පෙර නාම යෝජනා ජනවාරි 5ට පෙර නිමල් පුංචි හේවා කියයි ඖෂධ හිඟයක් ඇති බව කෙහෙලිය පිළිගනි සෞඛ්‍ය ඇමති ගෙදර යා යුතුයි වෛද්‍ය චමල් සංජීව කියයි ජනපති අඹේවිලයයි කිරිගවයින්ට අක්කර 30ක තෘණ භූමියක් රට දුන්නොත් හදන හැටි මම පෙන්වමි සජිත් කියයි අගමැතිව ළඟ තියාගෙන පූජ්‍ය ඇල්ලේ ගුණවංශ හිමි කී කතාව කොළඹ සහ ගම්පහට විතරක් 55 බිත්තර බහණ්ඩ හිඟේ සහ මිල වැඩි වුණොත් වගකීම ගන්ට හදන ඇමති නලින් ආහාර අනාරක්ෂිතභාවය වැඩිම දකුණේ අඩුම උතුරේ හිඟ බිල්පත් ඇති අයගේ විදුලිය විසන්ධි කරන්න සේවකයින් එවන්නේ නැති බව ලංකා විදුලි බල මණ්ඩලයේ ඒකාබද්ධ වෘත්තීය සමිති සංධානයේ කැඳවුම්කරු රන්ජන් චායලාල් පවසනවා. අද ඇමති කංචන තමන්ට හිතවත් වෘත්තීය සමිති සමග සාකච්ඡාවක් පැවැත්වූ බවයි අනෙකුත් වෘත්තීය සමිති චෝදනා කරන්නේ. විදුලි බල හා බලශක්ති අමාත්‍ය කංචන විජේසේකර සහ ලංකා විදුලි බල මණ්ඩලයේ වෘත්තීය සමිති අතර විශේෂ සාකච්ඡාවක් අද පසරුවේ පැවැත්තුණා. මෙම සාකච්ඡාවේදී ඉහළ දැමීමට නියමිත විදුලි බිල ඇතුළු කරුණු කිහිපයක් සම්බන්ධයෙන් අවධානය යොමු කෙරුණු බවට තොරතුරු වාර්තා වෙනවා. කෙසේ වෙතත් මෙම සාකච්ඡාව සඳහා තෝරාගත් වෘත්තීය සමිති සඳහා පමණක් ආරාධනා කිරීම පිළිබඳව ලංකා විදුලි බල මණ්ඩලයේ වෘත්තීය සමිති සංධානයේ කැඳවුම්කරු රන්ජන් ජයලාල් චෝදනා එල්ල කර සිටියා. ඒ අල්ලපනල්ලේ ඇමතිවරයා වෘත්තීය සමිති කිහිපයක් සාකච්ඡාවක්. ඒව වෘත්ති සමිති නෙමෙයි. විදුලි බල මණ්ඩලයේ සුබසාධන සංගම්, කල්ලි, කණ්ඩායම්, කැතයි, හිරිකිතයි අමාත්‍යවරයා තදබල ලෙස ප්‍රකාශයක් කරනවා ඊයේ 4 වෙනිදා සිට විදුලි බිල අනිවාර්යෙන් වැඩි කරනවා කියලා. මේක ජනතාවත් එක්ක තියෙන මහා වෛරයකින් මොකද තමයි ප්‍රකාශ කරන්නේ. මේ විදුලි බල මණ්ඩලයේ කඩාවැටීමට මේ අරුබුදුරට මේ රටේ ජනතාවක් කියන්න ඕන කමක් නැහැ. අපි ආණ්ඩුවට එකක් කියනවා. කාංචන 4 වෙනිදා විදුලි බිල වැඩි කළොත් 174ක් වෙච්ච ජනතාවත් එක්ක අපි පාට බහිනවා. බලශක්ති ක්ෂේත්‍රය පදනම් කරන මේ ආණ්ඩුවට ගෙදර යන්න සිද්ධ වෙනවාමයි. ක්‍රියාත්මක මාෆියාවක් බවයි ලංකා විදුලි පොදු සේවක සංගමේ සභාපති මාලක වික්‍රමසිංහ පවසන්නේ. විදුලි බල මණ්ඩලයේ තුල මාෆියාවක් ක්‍රියාත්මකයි. මේක බලශක්ති මාෆියාව. මේකට ඉන්නවා දූෂිත දේශපාලඥයෝ, කූට ව්‍යාපාරිකයෝ, අවස්ථාවාදී වෘත්තිකයෝ සහ වංග නිලධාරීන්. ඒකත් එක්ක බැඳිච්ච ව්‍යාපාරික ජාලයක් ඉන්නවා. ඒක ගල්ලංගුරු වෙන්න පුළුවන්, ඩීසල් වෙන්න පුළුවන්. ලබන අවුරුද්දේදී විදුලි මණ්ඩලයේ ඉංජිනේරුවෝ සහ නිලධාරීන් ඇස්තිමේන්තු කරලා තියෙනවා අපේ ජනන වියදම රුපියල් 48ක් වෙනවා කියලා. ඇමතිවරයා කියනවා අපිට අකණ්ඩ විදුලිය සපයන්න නම් මේ රුපියල් 48 දෙන්න ඕනි. මේ ජනන වියදම හැදුවේ කවුද? නිලධාරීන්, වෘත්තිකයෝ. ඇමති මොකද කරන්නේ? මේක කැබිනට් එකට දාලා අදාල් දේ කරනවා. ඒතකොට මේක අසින් ඉන්නවා ඩීසල් හරි ගල්ලංගුරු හරි කියන්න බලන්නේ ව්‍යාපාරිකයෝ ටිකක්. මේ ව්‍යාපාරිකයෝලා ඒ මුදල් ටික ඔය කියන තුන්ගොල්ලන්ටම ලස්සනට බෙදනවා. ඉහළ දැමීමට නියමිත විදුලි බිල හමුවේ සිදු කිරීමට යන විදුලි මාෆියාව සම්බන්ධයෙන් මහජන උපයෝගිතා කොමිසම වෙත සංදේශයක් බාර දීම අද සිදු කෙරුණා. ඒ පූජ්‍ය බතරමුලේ සීලරත්න හිමියන්ගේ ප්‍රධානත්වයෙන්. දැන් කාංචන විජේසේකර හැම වෙලාවම කතා කරනවා විදුලි බල මණ්ඩලයේ පාඩුයි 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 කියලා. හත් වලාමි හත් දෙගිනේ පාඩු වෙන්නේ නැද්ද මුන් හොරා කනකොට? මේකෙන් ලැබෙන
ආදායම කෝ අද වෙන විට තුලහා මධ්‍යම ව්‍යාපාරිකයෝ මහා පරිමාණයේ ව්‍යාපාරිකයෝ සියලු දෙනා වටලා තියෙන මේ විදුලි මාපියාව සම්බන්ධ විදුලි බිල වැඩි නිසා මේ රට කාංචනගේ බෝදලයක් නෙමේ කාංචනට මම කියා සිටිනවා අවසාන මොහොතේ තමුන්නාන්සේ මහජන උපයෝගීතා කොමිසමට විතරක් අත තියන්න එපා කාංචන දැන් කෑව ඇති ජනතාවට සහන දෙන්න මේ අතර එළඹෙන ජනවාරියේ විදුලි බිල ඉහළ දැමීමට විරෝධය පළ කරමින් දිවයිනේ ප්‍රදේශ කිහිපයක විරෝධතාද පැවැත්ුණා ලයිට් බිලට අත ලොක්කවාරු ලයිට් බිලට අත ලොක්කවාරු පළාත් පාලන මැතිවරණයට නාම යෝජනා කැඳවීම ජනවාරි 5 වනදාට පෙර සිදු කරන බව මැතිවරණ කොමිසමේ සභාපති නිමල් පුංචි හේවා පවසනවා. මාර්තු 10 වනදාට පෙර මැතිවරණය පැවැත්විය හැකි බවයි ඔහු වැඩිදුරටත් ප්‍රකාශ කළේ. පළාත් පාලන ඡන්දය සඳහා නාම යෝජනා කැඳවීම එළඹෙන වසරේ ජනවාරි 5 වනදාට පෙර සිදු කරන බව මැතිවරණ කොමිෂන් සභාව පවසනවා. එහි සභාපති නිමල් පුංචි හේවා සියත ප්‍රවෘත්ති අංශයේ වෙත ප්‍රකාශ කර සිටියේ ඡන්දය පැවැත්වීම සඳහා අවශ්‍ය මූලික කටයුතු මේ වන විට සම්පාදනය කර ඇති බවයි. ඒ සඳහා වන ගැසට් නිවේදනය තේරීම් භාර නිලධාරීන් නිකුත් කරනු ඇති අතර මාර්තු මස 10 වනදාට පෙර පළාත් පාලන ඡන්දය පවත්වන බවද මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිවරයා සඳහන් කළා. පළාත් පාලන මැතිවරණයෙන් තේරීපත් වන සභිකයින්ගේ නම් මාර්තු මස 20 වනදාට පෙර ගැසට් මගින් ප්‍රකාශයට පත් කිරීමට නියමිත බවයි සභාපති නිමල් පුංචි හේවා වැඩිදුරටත් ප්‍රකාශ කර සිටියේ. මේ අතර පළාත් පාලන මැතිවරණය සම්බන්ධයෙන් මැතිවරණ කොමිසමේ කොමසාරිස් ජෙනරාල් සමන් ශ්‍රී රත්නායකද මෙලෙස අදහස් පළ කළා. රටේ තියෙන ආර්ථිකත්වයත් එක්ක මේ මැතිවරණය පවත්වන්න හැකියාවක් තියෙද? අපි යුද්ධ තියෙන කාලේ මැතිවරණය කරා, කොවිඩ් එක අතර මැතිවරණය කරා. එකම දේ තියෙන්නේ ජනතාවගේ ජන මනසට වගේම රටේ මූලික නීතියක් තියෙනවා. ඒතරේ මේ මූලික නීතිය අපිට කියලා තියෙනවා සලකන්න කියලා වෙණි කාරණා. අපිට ඒක සලකන්න පුළුවන්. නමුත් අපිට මූලික නීතිය ගොඩක්වත් කියලා නැහැ. ඒරේ පවත්නා තත්ත්වයන් පිළිබඳව කරුණු පිළිබඳව. මේ මිනිසුන්ගේ මානසිකත්වය සහ ඒක පුද්ගලයන්ගේ අභිලාෂයන් තියෙන ගැටලු. මෙතන කමිෂන් සභාව විදිහට අපි කරන්නේ නීතියෙන් පැවරිච්ච කාර්යයක්. නීතියේ පැවරිච්ච නැති දෙයක් අපිට විවිධාකාර අපිට අර්ථකථනය කර ගැනීම හැකියාවක් නැහැ. නීති අර්ථකථනය කිරීම අපේ දායකයේ කාර්යයක් නෙවෙයි. අධිකරණමේ කාර්යය. අධිකරණමේ කාර්යය තුළ නීති අර්ථකථනය සපේලා යම් ක්‍රියාමාර්ගාවක් හැරෙන්න විධායකයේ විදිහට විධායකට හැකියාවක් නැහැ. රසදායක සකස් කරපු නීතියක් අර්ථකථනය කරන්න. මේ මැතිවරණේ පවත්වන්න අවශ්‍ය ප්‍රතිපාදන ලබා දෙන රජයේ සූදානම්ද ඒ ලබා දෙනවා නම් කීයක වගේ මුදලක් අවශ්‍ය වෙනවද මැතිවරණේ පවත්වන්න? මිලියන 10ක මුදලක් 2023 සඳහා වෙන් කරලා තිබෙනවා. දැනට මුදල් ප්‍රතිපාදන මහ භාණ්ඩාගාරයේ වෙන් කරලා තියෙන්නේ. කිසිම වෙලාවක මහ භාණ්ඩාගාරයට මුදල් ප්‍රතිපාදන නොදෙන කරන්දරයක් කියලාත් නැහැ. කවද වගේ වෙද්දි ගැසට් නිවේදනයක් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් වේද? මොකද කමිෂන් සභාව පැහැල සඳහන් කරලා තිබුණා දෙසැම්බර් මාසයේ අවසාන සතිය තුලදී මේ ගැසට් මගින් නාම යෝජනා දිනේ ප්‍රකාශයට පත් කරනවා. ජනතාව විපක්ෂයට රට බහර දෙන්නේ නම් බංකොලොත් භාවයෙන් මුදා ගන්නා බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. ඒ පිළියන්දල ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමින්. දැන් රටම ඉල්ලනවානේ සිස්ටම් චේන්ජ් කියලා. ක්‍රමයේ වෙනසක්. මෙන්න ක්‍රමයේ වෙනස. කිසිම කෙනෙක් නොකරපු වැඩ කොටසක් විපක්ෂයේ ඉඳගෙන අපි ඉෂ්ට සිද්ධ කරලා තිබෙනවා. මෙන්න සිස්ටම් චේන්ජ්. අද බොහෝ දෙනෙක් කියනවා රටට සල්ලි නැහැ. ඔය ඉතින් වැඩ බැරි අදක්ෂ කොට්ටාසයක් රට පාලනය කරනකොට රටට සල්ලි නැහැ තමයි. රට බංකොලොත් තමයි. මම ඔබතුමන්ලට කියන්න කැමති විරුද්ධ පක්ෂයේ ඉඳගෙන හුස්ම සක්වල වැඩසටහන කරනවා වගේම රටේ ජනතාව වගකීම බාර දුන්නොත් මේ රටට සල්ලි හොයන ක්‍රමය අපි දන්නවයි කියන එක මම බොහොම වගකීමෙන් ප්‍රකාශ කරනවා. අපි ළඟ නෑබෑ වචන නැහැ. අපි ළඟ බලමු කියන වචන නැහැ. ඒ අභියෝගය අපි බාර ගන්නවා. දැන් ඇයි විදුලි බිල නැග්ගන්නේ? විදුලි බිල නැග්ගන්නේ මුදල් අවශ්‍ය නිසාලු. මේ රට බංකොලොත් කරපු ඩොලර් හොරුන් ටික අල්ලලා හොරා කාපු ඩොලර් ටික අපේ රටට ආපහු ලබා ගන්න බැරිද? අද මේ රටේ නිර්මාණය වෙලා තිබෙන්නේ රට මංකොල්ල කාපු, රට බංකොලොත් කරපු, රට විනාශ කරපු ඒ හොර පවුල් පාලනය රකින්න රජයක්. මේ රටේ නායකයෝ හොරා කාපු ඒවට වන්දි ගෙවන්න ඕන 120ද? පැහැදිලිවම අපේ රජයක් තුල හොරුත් අල්ලනවා, හොරා කාපු සල්ලි ටිකත් අපේ රටට ආපහු ලබාගෙන මේ රටේ පාසල් අපි අනිවාර්යයෙන්ම දියුණු කරනවාමයි. සිංහල සහ දෙමළ ජනතාව අතර යලි ගැටුමක් ඇති කරලා රට ඇතුලේ සදාකාලික ගැටුමක් නිර්මාණය කරන්නටද සූදානම් වෙන්නේ කියලා
පෝජ්‍යල්ලේ ගුණවංශ හිමියන් ප්‍රශ්න කළා. උන්වහන්සේ මේ බව ප්‍රකාශ කළේ තමන් වහන්සේ ඉදිරිපිට අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන සිටින අවස්ථාවේදී. ඒ කෝට්ටේ නාග විහාරයේ පැවති වැඩසටහනකට එක් වෙමින්. දැන් ඔය අධිකරණ පනත අපි කැමති නෑ අපිට නීති දාන්න එනවට ආණ්ඩු විසින්. මොකද අපිට ඕන තරම් අපිට නීති රීති තියෙනවා අපේ සම්බුද්ධ ශාසනය තුළ. ඒක අඩුපාඩු වෙන්න පුළුවන්. නමුත් මේ ඉන්නේ වෙන පොත. දැනට මොකක් හරි වුණොත් කතා කරන්න කෑ ගහන්න ඉස්සරහට එන්නේ ඉන්නේ අයිසක හාමුදුරුටි. ඒකත් බ්ලොක් කරලා දාලා කොටු කරලා දාන්නයි හදන්නේ. ඒ ලේසියෙන් ඒ සෙල්ලම් කරන්න එන්න එපා. අපිටත් ඔය යම් යම් ඒවා ආරංචි වෙනවා. දැන් මට නිකන් වටින් ගොටින් ආරංචි වෙනවා. මේ උතුර නැගෙනහිර පිළිබඳ විවිධ අදහස්. මේ ආණ්ඩුවට අපි කියන්නේ නැති ප්‍රශ්න ඇති කරන්න එපා. මිනිසුන්ට ජීවත් වෙන්න බැරුව කල්පනා කරමින් ඉන්න අවස්ථාවක තව ජාතික ප්‍රශ්නත් උග්‍ර විදියට ඇති කරලා සිංහල දෙමළ අනිකුත් ජාතීන් සමග ගැටුම් ඇති කරලා ඒ කටයුත්ත කරන්න ලේසි වෙන්න එපා මේ ආණ්ඩුව. දැන් දෙමළ සහෝදරුන් මාත් එක්කත් එකතු වෙතෝ ගියා. මේ දේශපාලන කොටස් වලටයි උතුරු නැගෙනහිර ප්‍රශ්නයක් තියෙන්නේ. ජනතාවට නෙවෙයි. ජනතාවට නෑ දෙමළ ජනතාවට. අපට කරපු අපරාධය මේ මිනිසුන්ටත් කරනවා. දැන් දෙමළ සහෝදරුරුව ගැප් පහුගියද මාව මුණ ගැහුවා. මම කිව්වා ඇයි ඔයගොල්ලෝ උතුරු නැගෙනහිර පමණක් තමන්ගේ නිජ භූමිය කියලා කියන්නේ? මුළු රටම තමන්ගේ නිජ භූමිය කියලා. අපි විරුද්ධද? විරුද්ධ උනත් ඉන්නේ මං විතරයි විරුද්ධ වෙන්නේ ටිකක්. මං විරුද්ධ වෙන්නේ නෑ. උතුරු නැගෙනහිර අපි නාගදීපේ අපේ කියනවා නම් ඔයගොල්ලෝ දෙවුන්දර අපේ කියලා. මේ දේශපාලන කොටස් යලි ගැටුමක් ඇති කරලා අපි දෙජාතිය අතර යලි සටනක් ඇති කරලා සදාකාලික රට ඇතුලේ ගැටුමක් ඇති කරන්න සූදානම් වෙන බවක් මට දැනගන්න තියෙනවා. ඒකට නම් දේශ වෙන්න එපා. කොළඹ සහ ගම්පහට විතරක් අද රුපියල් 55ට බිත්තර මිලදී ගන්න අවස්ථාව හිමි වුණා. මින් ඉදිරියට ඉහළ යන සහ හිඟ භාණ්ඩවල වගකීම තමන් බාර ගන්නා බවයි අමාත්‍ය නලින් ප්‍රනාන්දු පවසන්නේ. කොළඹ සහ ගම්පහ යන නගරවල අද සිට රුපියල් 55කට බිත්තර අලෙවි කිරීමේ වැඩසටහන ආරම්භ කෙරුණා. තෝරාගත් ස්ථාන 20කදී මෙම වැඩසටහන ක්‍රියාත්මක කර ඇත්තේ රුපියල් 55ට අලෙවි කිරීම සඳහා බිත්තර ලක්ෂ 4ක් රැගත් ලොරි රථ 16ක් අද පෙරවරුවේ කුලියාපිටිය සිට කොළඹට පැමිණියා. කෘෂිකර්ම අමාත්‍ය මහින්ද අමරවීර සහ ලංකා බිත්තර නිෂ්පාදකින්ගේ සංගම් අතර පැවති සාකච්ඡාවකින් අනතුරුව රුපියල් 55ක මිලක් යටතේ කොළඹ සහ ගම්පහ යන නගරවල බිත්තර අලෙවි කිරීමේ වැඩසටහන ක්‍රියාත්මක කිරීමට තීරණය කර තිබුණා. යන්න ඒ වගේ මේ නගරවල නගරපදනේ මේක ප්‍රධාන වශයෙන් තියෙන්නේ. එනකොට අනිත් ඒවයිත් මිල අපි විශ්වාස කරන යම් අඩුවීමක් වෙයි කියලා. ඉතින් අපිට ඕන කොහොම හරි පාරිභෝගික රැක ගන්නයි. ඒ කියන්නේ බිත්තර ගන්න අය මස් මිලත් බිත්තර මිලත් මීට වඩා අඩු කරගන්න අපිට පුළුවන් වෙයි කියලා ලොකු විශ්වාසයක් තියෙනවා ඉදිරි මාස 4ක් 5ක් ඇතුළත. පොලිසිය අවශ්‍ය ආරක්ෂාව දෙන පාරිභෝගිකයන්ට සහනයක් දෙන එකට පොලිසිය බාධා කරන්නේ. මේ බිත්තර ප්‍රශ්නේ විසඳන්න මීට වඩා එහා ගිය විසඳුම් කීපයක්ම කළ යුතුව තිබෙනවා. ඉතින් මේවට අපි දන්න උදේ පත්තර කියවනකොට මට බණීවි, රැටත් බණීවි, මාධ්‍යවලත් බණීවි, සෝෂල් මීඩියාවලත් බණීවි. නමුත් ඒක මට ප්‍රශ්නයක් නෙවෙයි. 55ට බිත්තරේ අරගෙන කාලිවරලා වැන්නොත් වැඩිය හොඳයි. ඒක හොඳයි. ඉදිරියේ ලංකාවේ තියෙන ප්‍රධාන නගර කේන්ද්‍රගත කරලා මේ වැඩේ දීපවත්ව කරන්න තමයි අපි සූදානම් කරලා තියෙන්නේ. රුපියල් 55න් මෙහා බිත්තර විකුණනවා කියලා පාරිභෝගිකයට පොරොන් දෙලා තමයි අපි මේ නඩුව විසඳගෙන ඉවරයක් කරගත්තේ. බිත්තරයකට නිෂ්පාදන වියදම රුපියල් 45ක් යනකොට රුපියල් 35ට බිත්තරයක් දෙන්න බෑනේ. රුපියල් 30ට 35ට මේ අවුරුද්ද යනකොට බිත්තර වැටෙනවා. සිල්ලා වෙනඳුකෙත් අපි විශේෂයෙන් ඉල්ලා සිටිනවා මේ උත්සව සමයේ බිත්තර රුපියල් 55ට වැඩියෙන් විකුණන්න එපා. මේ අතර වසර 23කට පසු දුම්රියෙන් කොළඹ කොටුවට එළවලු ප්‍රවාහනය කිරීමේ කටයුතු ඊයේ පස්වරුවේ ආරම්භ කෙරුණා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ පසුගියදා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන ලද අතුරු අයවැයෙන් ඉදිරිපත් කළ යෝජනාවක් අනුවයි මෙම වැඩසටහන ක්‍රියාත්මක කළේ. දුම්රිය දෙපාර්තමේන්තුවේ වෙළඳ සහ අලෙවි අංශය දුම්රියෙන් එළවලු ප්‍රවාහනය කිරීම සඳහා විශේෂ දුම්රිය මැදිරි පහක් සකස් කර තිබුණා. ඊයේ පස්වරු 5ට නානුවේ දුම්රිය ස්ථානයේ සිට කොළඹ කොටුව දක්වා එළවලු ප්‍රවාහනය ආරම්භ කර තිබුණා. මේකෙන් දුම්රිය දෙපාර්තමේන්තුව බලාපොරොත්තු වෙනවා රට මැදේ තියෙන එළවලු තොග කොළඹ බලා ප්‍රවාහනය කිරීමට. පාරිභෝගිකයේ අතරට එළවලු අඩු මිලකට ප්‍රවාහණයෙන් යන දැඩි වියදමක් තියෙනවා. ඒ වියදමත් අඩු කරගෙන පාරිභෝගිකයේ අතරට එළවලු අඩුවෙන් දෙන්න පුළුවන් හැකියාවක් ඒ අනිත් එක
විශේෂයෙන් අපිට හොඳ ගුණාත්මක එළවලු ටිකක් පොඩි වෙන්නේ නැති වෙන්න දුම්රියෙන් අපිට කොළඹට ප්‍රවාහනය කොළඹටත් වෙනත් පිටත් ප්‍රදේශවලටත් අපි බලාපොරොත්තු වෙනවා එළවලු ටිකක් ප්‍රවාහනය කරන්න. මේ අතර ඉදිරියේදී භාණ්ඩ මිල වැඩිවීමක් හෝ භාණ්ඩ හිඟවීමක් සිදු වුණොත් වෙළඳ අමාත්‍යවරයා ලෙස තමාහි වගකීම බාර ගන්නා බව වෙළඳ අමාත්‍ය නලින් ප්‍රනාන්දු ප්‍රකාශ කර තිබෙනවා. දැන් ওই බිත්තර බෙදන්න වෙළෙන්දන්ට අවශ්‍ය වෙන්නේ නැහැ. මේගොල්ලෝ වෙනදත් බිත්තර බෙදෙනවා. ඒ අයටම තේරුණා ඒගොල්ලන් මේ කරනපු වැඩේ මේ රටේ ජනතාවට කරපු ද්‍රෝහිකමක් කියලා. ඒ නිසා තමයි ඔය දැන් බිත්තර අරගෙන රට වටේ හන්දි හන්දි ගාන යන්නේ. මම මේ උත්සව සමයේ කළමනාකරණය කරගත්තා. හැබැයි බිත්තර වලට නැතුව මට බිත්තර කියන විශේෂයට මට තාම කතා කරන්න බෑ. අනිත් හැම භාණ්ඩයකම මිල වැඩිවීමක් වුණොත් ඒකේ වගකීම මම බාර ගන්නවා. ඒ වගේම භාණ්ඩයක් හිග වුණොත් ඒ වෙනත් ජනතාවට භාණ්ඩ හිගයක් આવොත් ඒකේ වගකීමත් මම බාර ගන්නවා. මෙරට ආහාර අනාරක්ෂිත භාවයෙන් පෙළෙන වැඩිම පිරිසක් ඉන්නේ දකුණු පළාතේ බව ආහාර වැඩසටහන පෙන්වා දෙනවා. ආහාර අනාරක්ෂිත භාවය අඩුම උතුරු ප්‍රදේශයේ බව එම වාර්තාවල සඳහන්. මෙරට ජනගහනයෙන් 76%ක් ආහාර අනාරක්ෂිත භාවය නිසා ආහාර සම්බන්ධයෙන් විකල්පයන්ට යොමු වීමෙන් සිටින බව ලෝක ආහාර වැඩපිළිවෙල පෙන්වා දෙනවා. මෙරට ආහාර ආරක්ෂතා අධීක්ෂණය පිළිබඳව සිය නවතම වාර්තාව එළිදක්වමිනුයි ලෝක ආහාර වැඩපිළිවෙල මේ බව සඳහන් කර සිටියේ. අදාළ වාර්තාවට අනුව ජනගහනයෙන් 73%ක් මිලෙන් මෙන්ම පෝෂණයෙන් අඩු ආහාර සඳහා යොමු වී ඇති බව ලෝක ආහාර වැඩපිළිවෙල පෙන්වා දෙනවා. ජනගහනයෙන් 52%ක් ආහාර ප්‍රමාණය අඩු කර ඇති අතර ජනගහනයෙන් 40%ක් ආහාර වේල් සංඛ්‍යාව අඩු කිරීමට පෙළඹී සිටින බවද අදාළ වාර්තාවේ සඳහන් වනවා. අදාළ වාර්තාවට අනුව ආහාර අනාරක්ෂිතභාවය වැඩි වශයෙන් බලපා ඇත්තේ දකුණු පළාතට වන අතර එහි ජනගහනයෙන් අඩකට ආසන්න ප්‍රමාණයක් එනම් 48% ආහාර අනාරක්ෂිතභාවයෙන් පෙළමින් සිටින බවයි එම වාර්තාව පෙන්වා දෙන්නේ. සබරගමුව පළාතෙන් 45%ක්ද ඌව පළාතෙන් 43%ක්ද ආහාර අනාරක්ෂිතභාවය පෙළෙන අතර මධ්‍යම පළාතේ එම ප්‍රතිශතය දැක්වෙන්නේ 36%ක් ලෙසයි. මීට අමතරව උතුරු මැද පළාතේ ජනගහනයෙන් 35%ක්, බස්නාහිර පළාතේ ජනගහනයෙන් 33%ක් සහ වයඹ පළාතේ ජනගහනයෙන් 31%ක් ආහාර අනාරක්ෂිතභාවයෙන් බලපෑමට ලක්ව සිටින බව ලෝක ආහාර සංවිධානයේ නවතම වාර්තා පෙන්වා දෙනවා. ලෝක ආහාර වැඩපිළිවෙල සඳහන් කරන පරිදි ආහාර අනාරක්ෂිතභාවය අඩුවෙන්ම බලපා ඇත්තේ උතුරු සහ නැගෙනහිර පළාත්වලටයි. එම වාර්තාවේ දැක්වෙන්නේ නැගෙනහිර පළාතේ ජනගහනයෙන් 26%ක් සහ උතුරු පළාතේ ජනගහනයෙන් 25%ක් මෙලෙස ආහාර අනාරක්ෂිතභාවයෙන් බලපෑමට ලක්ව ඇති බවයි. ඓතිහාසික අනුරාධපුර අභයගිරි විහාරස්ථානයේදී වියළි ආහාර බෙදා දීමේ වැඩසටහනක් පැවැත්වුණා. ෆාෂියාන් පුණ්‍ය භාරයේ මැදිහත් වීමෙන් චීන බෞද්ධ සංගමය සහ චීන බෞද්ධ සැඳැහවතුන් මීට දායකත්වය ලබා දී තිබෙනවා. රුපියල් කෝටි 40ක් වටින වේලි ආහාර පාර්සල් 5500ක් අඩු ආදායම් ලාභී පවුල් 650ක් සඳහා පරිත්‍යාග කිරීම මෙහිදී සිදු කෙරුණා. අටමස්ථානාධිපති නුවර කලාවේ ප්‍රධාන සංඝනායක අතිපූජ්‍ය පල්ලේකම හේමරතන නායක හිමිපාණන් වහන්සේගේ මූලිකත්වයෙන් සහ අභයගිරි විහාරාධිකාරී ආචාර්ය පූජ්‍ය කල්ලංචේ රතනසිරි නායක හිමියන්ගේ අනුශාසකත්වයෙන් මෙම වැඩසටහන ක්‍රියාවට නංවා තිබෙනවා. මෙම අවස්ථාවට කථානායක මහින්දයාපා අබේවර්ධන සහ අනුරාධපුර දිස්ත්‍රික් ලේකම් ජානක ජයසුන්දර ඇතුළු පිරිසක් එක්ව සිටියා. වර්තමානයේ චීන ජනතාව මුහුණ පා සිටින කොරෝනා වසංගතයෙන් සියලු දෙනා ආරක්ෂා කර දෙන ලෙස එළමින් මහ සංඝරත්නය පිරිත් සජ්ජායනයක්ද පැවැත්තුවා. සතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. සතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ඩයලොග් ආසියාටා PLC ඇතුළු මෙරට පෞද්ගලික අංශයේ ආයතන කිහිපයක් එක්ව ක්‍රියාවට නංවන මනුදම් මෙහෙවර හදිසි සහන සැපීමේ වැඩසටහන මේ දිනවල ක්‍රියාත්මක වනවා. රටේ පවතින අභියෝගාත්මක ආර්ථික තත්ත්වය හමුවේ දැඩි ලෙස පීඩාවට පත් පවුල් වෙත හදිසි සහන බෙදා දීම මෙහි අරමුණයි. මේ වන විට දිස්ත්‍රික්ක 25 පුරාම හදිසි සහන බෙදා හැරමින් පවතින අතර මේ දක්වා අවශ්‍යතා සහිත පවුල් 118,000කට වැඩි සංඛ්‍යාවකට ආධාර ලබා දී තිබෙනවා.
වර්තමානයේ රටේ පවතින දැඩි ආර්ථික අර්බුදය හමුවේ පීඩාවටපත් අපේම ජනතාව වෙනුවෙන් ඩයලොග් ආසියාටා PLC ඇතුළු මෙරට පෞද්ගලික අංශයේ ආයතන කිහිපයක් එක්ව මනුදම් මෙහෙවර වැඩසටහන ක්‍රියාත්මක කරනවා. එලෙස ක්‍රියාත්මක මනුදම් මෙහෙවර වැඩසටහනේ තවත් එක් වැඩසටහනක් රත්නපුර දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කර ගැනීමෙන් පැවැත්ුණා. ඒ රත්නපුර පැල්මඩුල්ල TB වීරසේකර විද්‍යාල පරිශ්‍රයේදී මේ ලබා දුන් මේ බඩුමලු ඇත්තම ගොඩක් සතුටුයි. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඩයලොග් ආයතනයට හදවතින්ම සුභපතනවා. ඩයලොග් හදවතින්ම අංක 1. ඩයලොග් ආයතනයට බෙහෙම ස්තුතිවන්ත වෙනවා. අපේ මේ ආර්ථික පහන ගොඩාක් මැදේ අපේ දරුවන්ට මින් කිසිදු ආයතනයකින් මෙහෙම කරලා නැහැ. ඩයලොග් ආයතනය අපේ දරුවන්ට කරන මේ වැඩට අනේක වාරයක් පින්. මේ වගේ දුප්පත් පාසල් තෝරාගෙන මේ දරුවන්ට මේ වගේ බඩුමලු ප්‍රදානය කිරීම ගැන ඩයලොග් ආයතනයට ස්තුතිවන්ත වෙනවා. ඩයලොග් ආයතනයට ගැන ප්‍රජා සංස්කාරය ගැන බොහෝමින් අපි ස්තුතිවන්ත වෙනවා. ඩයලොග් ආයතනයට ගොඩාක්ම බෙහෙම ස්තුති මේ වගේ වැඩසටහන් කරගෙන යනවට. මනුදම් මෙහෙවර ලංකාවේ අපට තිරයක් වන අපේම මෙහෙයුම. සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. ඔබට සුවදායි රාත්‍රියක්. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.